මොනසිවා කොහොමද කට්ටිය හොඳින් සැපෙන් සනීපෙන් ඉන්න කියලා හිතනවා. ඉතින් ඔන්න ආයෙත් වීකෙන්ඩ් එකක එළියට බැස්ස පොඩ්ඩක් ටවුන් එකට ඇවිල්ලා රවුමක් දාලා යන්න කියලා. ඉතින් ඒ ගාම කල්පනා කරා ගොඩක් කට්ටිය කමෙන්ට්ස් ලියනවා අයියේ රුමේනියා වලට ඇවිල්ලා මොබයිල් එකක් ගන්න එක අපිට ලාභයිද කියලා. ඉතින් ඇත්තටම ලාභයි. මෙහි ඉලෙක්ට්‍රොනික ඩිවයිසස් ගොඩක් ලංකාවට වඩා ලාභයි. මම හිතන්නේ යුරෝප අනිත් කන්ට්‍රීස් වලට වඩා ලාභයි ගොඩක්. ඉතින් අද ඒ ගැන කතා කරන්න හදන්නේ. අපි බලමු මම දැන් ඉන්නේ Mare වැලියු සෙන්ටර් එක ගාව. මෙතන වැලියු සෙන්ටර් එක ඇතුලේ තියෙනවා shops දෙකක් mobile devices කරනවා නම් purchase කරනවා නම් LANKA කියලා එකක් තියෙනවා, Altex කියලා එකක් තියෙනවා. ඉතින් මම ඊට කලිනුත් මේ shops දෙක ගැන blog එකකින් පෙන්නලා තියෙනවා. මම ෆෝන් එක ගන්න හදද්දි ඉතින් අද වෙද්දී 14 එක රිලීස් වෙලා තියෙනවා. ඉතින් අපි බලමු ගණන්. දැන් මම ඉන්නේ LANKA එක ඉස්සරහ. එහෙනම් අපි ඇතුළට ගිහලා බලමු කොහොමද ගණන් කියලා. ඔන්න මම ආවා LANKA එක ඇතුළට. ඉතින් මෙතන මේගොල්ලන්ගේ iPhone display කරලා නැහැ. iPhone 14 series එක මේගොල්ලන්ගේ මේ තව shop එකක් තියෙනවා මේ View Mall එක ඇතුලේ. ඉතින් ඒක ඇතුලේ තමයි iPhone 14 series එක display කරලා තියෙන්නේ. අපි බලමු වෙනත් electronic devices වල ගන්න. මෙතන තියෙනවා JBL Charge 5 එකක්. red color එක ලේ 899 වෙන්නේ. එතන තියෙනවා JBL Boxer portable එක ලේ 549 වෙන්නේ. ඩිස්කවුන්ට් දාලා තියෙන්නේ 599 ට තිබ්බේ. එතන තියෙනවා Boxer ඒකම Boxer portable එක Charge 5 එක 899 same price colors වෙනසක් නැහැ. එතන තියෙනවා JBL Extreme 3 එක 1299 1300. එතන තියෙනවා එතකොට අපි බලමු මෙටෙල කියලා බ්‍රෑන්ඩ් එකක් තියෙනවා. මේකත් මෙහින් ගොඩක් විකිනෙන බ්‍රෑන්ඩ් එකක්. 249 ගොඩක් ගණන් අඩුයි. JBL එක කම්පෙයාර් කරන්න නම් බෑ මේකත් එක තියෙන මොකද JBL වල සවුන්ඩ්ස් වල ක්වොලිටි ගැන කියන්න ඕනේ. Lenovo IP3 4GB RAM එක 128GB SSD එකක් 1099 ලේ. අම්මලට එහෙම පෙන්වන්න බැරි පැත්තක් තියෙනවා. බලමු අපි normally blend එකක් කීයක් විතර වෙනවද කියලා. blend එකක් එනවා 349 259 199 ඔන්න ඔය වගේ ගණන් වලට යන්නේ. දැන් නම් ලංකාවේ නම් බ්ලෙන්ඩර්ස් අනම්ම නම් එහෙම පට්ට ගණන්. මම එද්දිත් එහෙම මෙතන තියෙනවා ෆ්‍රිජ්ස් එහෙම 4099යි. Samsung එක එතකොට 2849යි. බෙකෝ කියලා බ්‍රෑන්ඩ් එකක්. මෙතන Whirlpool එක තියෙනවා 2849යි. අපි හැරලා බලමු සාමාන්‍යයෙන් Samsung එක බලමු කොහොමද ඇතුලේ කියලා. පල්හැටින් ඩී ෆ්‍රීසර් එක මම හිතන්නේ. පල්හැටි ඩී ෆ්‍රීසර් එක. තුනක් තියෙන Samsung එක එකමද මේ? මේකමනේ. Whirlpool එක. මගේ තියෙන ෆ්‍රිජ් ඔක්කොම 2500 3004 වගේ ගණන් තමයි යන්නේ. එතන තියෙනවා දිගටම washing machines. washing machines මෙතන තියෙනවා මේ කිලෝ කීයද මම හිතන්නේ 1549 මේක වෙන්නේ කිලෝ 7 මේක කිලෝ 7 999 තියෙනවා. ඉතින් ලංකාවේ normal සලදයකට වැඩ කරපු කෙනෙක් මෙහි ඇවිල්ලා එක පඩියෙන් ගන්න පුළුවන්. එක පඩියකටත් එක පඩියෙන්
washing machines දෙකක් වුණත් ගන්න පුළුවන්. ඒ තරම් ගණන් අඩුයි. 1599 මෙතන Samsung එක තියෙනවා. ඒකත් කිලෝ 7. 2399. මේක දෙකෝ Samsung 1999. Samsung 2799. මේක කිලෝ 9. අද quality බඩු. හරි අපි බලමු අපි කතා කරන්න ආවේ iPhone 14 එක ගැනනේ. අපි බලමු ෆ්ලැන්කෝ එකේ නැහැ ෆ්ලැන්කෝ එකේ මේගොල්ලන්ගේ තියෙන මේ අනිත් ෂොප් එකේ තමයි ෂෝරූම් එකේ තමයි තියෙන්නේ විවෝ මෝල් එක ඇතුලේ තියෙන්නේ. අපි යමු මේ Altex එකට. Altex එක නම් ඩිස්ප්ලේ කරලා තියෙනවා. බලමු එතෙන්ට කොහොමද ගණන් කියලා. ඉතින් මේ වෙද්දී බය මාරේ ක්ලයිමේට් එක පේනවනේ. තනිකර මීදුමෙන් වැහිලා තියෙන්නේ. ඊයේ අද දෙකේම පෙරේද චුට්ටක් හිම වැටුණා. චුට්ටක් වැටුනේ. මේ මිහිදුම වැහිලා තින්නේ මොකද දැන් -1යි යන්නේ. හෙට ඉඳන් මුළු සතියෙම warnings දීලා තියෙනවා 90% ස්නෝ කරනවා කියලා ගෙස් කරලා මුළු සතිය පුරාවටම. ඉතින් දැන් අපිට විතරයි මේ තාම පරක්කු. අපි අර දෙසැම්බර් වලදී දවස් 3ක් විතර එක දිගට වැටුණා. ඊට පස්සේ ඒ ටික දිය වෙලා ගියානේ. මේ වෙද්දී මේන් සිටි එක බුකාරෙස්ට්. එතකොට තව ගොඩාක් බ්‍රාසෝ තිම්සොරානා ගොඩාක් සිටිස් මේ වෙද්දිත් හිමෙන් වැහිලා ගිහිල්ලා තින්නේ. හොඳට ස්නෝ කරලා දනිය ගාවට වෙනකන් විතර එරෙන්න. මෙහෙට විතරයි තාම පරක්කු. දැන් හෙට ඉඳන් ස්නෝ කරනවා කියලා තියෙන. අපි බලමු. එහෙම වුණොත් මම හිමේ බ්ලොග් එකක් ගේන්නම්. ගොඩක් කට්ටිය මේ ඉල්ලනවා හිම පෙන්නන්න කියලා. ඉතින් මම පොඩි වීඩියෝ ක්ලිප් එකක් දාලා තිබ්බා. අර පේන කඳු උඩට ගියා අර කලින් පෙන්නපු travel vlogs තුනෙන් එකක ඒක Facebook page එකේ පොඩි ක්ලිප් එකක් දාලා ඉතින් මම මේ හිම බලන්න ආස කට්ටියට ඔන්න බලා ගන්න කියලා මේ ගිහිල්ලා බලා ගන්න. ඉතින් Facebook page එකත් follow කරන්න අනිවාර්යෙන්. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් Facebook page එකට මැසේජ් එකක් දාන්න අනිවාර්යෙන්ම මම ෆ්‍රී ටයිම් එකක් තියෙන වෙලාවක රිප්ලයි එකක් දානවා අනිවාර්යෙන්ම. මම ආවා දැන් ඔන්න Altex එක ගාවට. ඉතින් මේ Altex එක මෙතන එහා පැත්තේ තියෙන්නේ. ඉතින් අද තනියම ආවේ. මොකද කට්ටිය ඇත්තටම මම ඇස්දෙන් කඳුළුත් වෙනවා ඒ තරමට මේ සීතලයි. ඉතින් Altex එක අපි ගිහිල්ලා බලමු Altex එක ඇතුළට 14 series එක කොහොමද කියලා iPhones. ඔන්න මම ආවා Altex එක ඇතුළට. ඉතින් ඔන්න තියෙනවා iPhone 14 series එකක් මෙතන. iPhone 14 Pro Max එක තියෙනවා. ප්‍රශ්න කියන්නේ මේවල prices මෙතන ඩිස්ප්ලේ කරලා නැහැ. අපි අහලා බලමු කොහොමද prices යන්නේ කියලා. iPhone 14 Pro Max, 14 Pro, iPhone 14 Plus, iPhone 14 ඔක්කොම දෙන අපි මේ මෙතන ඉන්න කෙනෙක්ගෙන් අහලා බලමු ගණන් කොහොමද කියලා. iPhone 14 Pro Max 256GB. බලමු කොහොමද කියලා 14 Pro Max එක. Just a second to adjust the filter. 256GB 7,699 no? Yes. The prices are not depending on the colors. For a moment, no. No. It's standard. Same prices, no? Same prices. Yes. 7,000 කියන්නේ 7,700ක් ලේ 7,700ක් තමයි iPhone 14 Pro Max එක 256GB 14 256GB බලමු 14 එක 256GB එතකොට ඔයගොල්ලන් බලා ගන්න පුළුවන් කොහොමද මේ අනිත් 14 Plus එකයි 14 Pro එකේ ගණන් කොහොමද කියලා 14 5G 256GB එක තියෙන 4,979යි 256GB එතකොට can you search iPhone 14 Plus
14 plus 256 GB. Plus, okay. Phone 14 plus 256 GB. This one, no? Yes. 5698. 5698 වෙන්නේ. ඒ කියන්නේ 5700ක් වගේ. Просто. It's iPhone 14 256 GB. That's enough. On 14 256 GB. 14. This one, the price is different. Different. Because of the colors. Because of the colors, no? Depending on the colors. Okay, let's see if it's the same iPhone situation. 14 Plus එකේ colors වල colors වෙනස් වෙද්දී ඒ වල prices උත් වෙනස් වෙනවා. සාමාන්‍යයෙන් කොහොමද around 5000 වගේ තමයි යන්නේ. මේ තියෙන 14 The same 256 GB. situation for the 14. 14 no? Yes. එකම price එක කියන්නේ 4900 කියන්නේ 5000. 5000ක් තමයි වෙන්නේ iPhone 14 එක. ඒක colors වෙනස් වුණාට වෙනස් වෙන්නේ. Plus එකේ තමයි වෙනස් වුණත් වෙනස් වෙන්නේ. ඉතින් ඔන්න ඕක තමයි රොමේනියාවේ iPhone 14s ගන්නවා නම් ගණන් යන්නේ. ඉතින් ලංකාවට කම්පෙයාර් කරලා බලලා ඔයගොල්ලන් එහෙන් ලාභයි නම් අරන් එන්න. මම නම් හිතන්නේ නැහැ ලාභ ඇති කියලා. මෙහෙන් ගොඩක් ලාභයි ඇවිල්ලා. ඉතින් ඒ හිනේ හැබෑ කරගන්න. මෙතන තියෙනවා Apple iMacBook එකක් Air 13 M2 8GB එක ලේ 6149 වෙන්නේ. මෙතන තියෙනවා MacBook Pro 13 M2 එක 256GB SSD space tray එක 6698 වෙන්නේ. ඉතින් ලංකාවත් එක්ක කම්පෙයාර් කරලා බලන්න කොහොමද වෙන්නේ කියලා. ලංකාවත් එක්ක බැලුවොත් සාමාන්‍යයෙන් බලමු අපි. සුවින් 6698 50,000 ගණක් වගේ වෙන්නේ. මම හිතන්නේ ලංකාවේ ගන්න පුළුවන් ඒක දන්නේ නැහැ මේ ගණන් වලට මේවා. 6149 Suai harlas sama das manusia bisa වෙන්නේ මේක. ඉතින් ඔන්න TVs තියෙන පැත්තට ආවහම මෙතන තියෙනවා Samsung LED UHD 4K smart TV එක 1699 වෙන්නේ 1700 කියන්නේ. එතකොට කියන්නේ 4K Ultra HD 4K Ultra HD වල prices එහෙම යන්නේ. මෙතන තියෙනවා LG OLED එක 4K 4799 4800යි. බලමු තව මොනවද Philips තියෙනවා LED TV smart UHD 2299යි. මේක අඟල් මේකත් මම හිතන්නේ අඟල් 50 මේකත් අඟල් 50. ඉතින් ලංකාවත් එක්ක කම්පෙයාර් කරලා බලන්න කොහොමද යන්නේ කියලා. මෙතන තියෙනවා LG LED 4K එක තියෙනවා. OLED නෙමෙයි LED එක normal 1849 වෙන්නේ. ඉතින් ඔන්න ඔහොම තමයි iPhone 14 series එකේ prices සහ අනිත් electronic devices වල prices වෙන්නේ රොමේනියාව වල. ඉතින් වීඩියෝ එක ඉවරනකම් බැලුවට thank you. channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා යන්න. Facebook page එක පැත්තෙත් follow up පාරක් දාන්න. හැමෝටම ආදරෙයි. හැමෝම පරිස්සමෙන් ඉන්න. සමහරක් වෙලාවට climate එකත් එක්ක ඊළඟ vlog එක නම් හිමේ අරන් එන්න පුළුවන් වෙයි. එහෙනම් කට්ටියටම ciao.